කොහොමද යාළුවනේ ඔයාලට අලුත්ම අලුත් වේකන්සි එකක් අරන් ආවා මම කතා කරලා බලන්න. වීඩියෝ එක ඉවර වෙනකම් බලන්න යාළුවනේ, ස්කිප් කරන්න එපා. ඔයාලට හරියන එකක් තියෙනවා නම් ස්ක්‍රීන්ෂොට් එකක් ගහගන්න. හැම තරාතිරමම ඔයාලට ජොබ් තියෙනවා යාළුවනේ. ජොබ් බැංක්ද දන්නේ නෑ. 100% කතා කරන්න කන්ෆර්ම් කරගෙන නෑ. ජොබ් බැංක් නම් හොයන්න යන්න එපා. කතා කරාම සල්ලි ඉල්ලනවා සල්ලි දාන්න යන්න එපා. අපි යමු වීඩියෝ එකට. මුලින්ම තියෙනවා ශ්‍රී ජයවර්ධනපුර විශ්වවිද්‍යාලයේ ගාඩන් එකට නඩත්තු කටයුතු සඳහා සේවක සේවිකාවන් බඳවා ගනු ලැබේ. ආරක්ෂක වැටුප්, ආකර්ෂණීය වැටුප් හැකි ඉක්මනින් නම දාන්න කියලා තියෙනවා යාළුවනේ. මේක ජෙනුයින් වේකන්සි එකක්. ජොබ් බැංක්වත් මොකක්වත් නෙමෙයි, මේක මට ඩිරෙක්ට් කතා කරලා දීපු වේකන්සි එකක්. මේක අක්කා මට කතා කරා මේ ජොබ් වේකන්සි එක ජෙනුයින්, කතා කරලා බලන්න. ඊට පස්සේ තියෙනවා රැකියා ඇබෑර්තු. දිවයිනේ ප්‍රමුඛ වෙත පෙළේ බිස්කට් නිෂ්පාදන ආයතනයක් වන මික්මැක් බිස්කට් සමාගමට බෙදා හැරීමේ සහකරුවන් බඳවා ගැනීම කියලා තියෙනවා. WhatsApp හරහා ඔබගේ අයදුම්පත යොමු කරන්න කියලා තියෙනවා. විස්තරේ තියෙනවා යාළුවනේ, කතා කරලා බලන්න. අපිට ඔයාලට සර්විස් එකක් දෙන්න පුළුවන් යාළුවනේ. මං ඒක රුපියල් 500ක පේමන්ට් එකක් ගන්නවා. ඒකටත් කැමති නම් මට WhatsApp message එකක් දාන්න. කටුනායක ගුවන්තොටුපොළේ පුද්ගලික අංශ සඳහා රැකියා කියලා තියෙනවා. ශ්‍රී ලාංකික ඔබට ඕනෑම ප්‍රදේශයක අයදුම් කළ හැක කියලා තියෙනවා. කාන්තා පිරිමි ඕනම කෙනෙක්ට කියලා තියෙනවා යාළුවනේ. මෑන් පවර්ද කම්පැනිද කියලා කතා කරලා බලන්න. ජොබ් බැංක් එකේ වන සල්ලි දාන්න එපා, රුපියලක්වත් මගෙන් අහලා සල්ලි දාන්න. ඊට පස්සේ තියෙනවා රියදුරු තනතුරක් සඳහා කැලණිය ආසන්න විහාරස්ථානයක නතර වී සේවයට වයස අවුරුදු 25 48 අතර රියදුරු මහතෙකු අවශ්‍යයි කියලා තියෙනවා. විස්තරේ තියෙනවා 60,000ක් දෙනවා කියලා නවතැන් ආහාර සමග කතා කරලා බලන්න. ඊට පස්සේ තියෙනවා we are hiring call center executive qualification කියලා තියෙනවා. විස්තරේ තියෙනවා යාළුවනේ, ඔයාලා කතා කියවලා බලන්න. යට ටෙලිෆෝන් නම්බර් එකකුත් තියෙනවා, මේල් එකකුත් තියෙනවා. ඊට පස්සේ තියෙනවා රැකියා ඇබෑර්තු රාගම කඩවත වත්තල කඳාන ප්‍රදේශවල අවශ්‍ය තොරතුරු කියලා තියෙනවා. ව්‍යාපාර සංවර්ධන කළමනාකරු, ජ්‍යෙෂ්ඨ අලෙවි විධායක, අලෙවි විධායක කියලා තියෙනවා. 85000ක වැටුප් කියලා තියෙනවා. කතා කරලා බලන්න. ඊට පස්සේ තියෙන රැකියා ඇබෑර්තු account assistant, graphic designer, CCTV technician, electrician, welder helper පුහුණු ගන්නවා කියලා තියෙනවා. ඒ සෝන් ටෙලිෆෝන් නම්බර්ස් දෙකක් තියෙනවා. කතා කරලා බලන්න. ජොබ් බැංක් නම් අතෑරලා දාන්න, සතයක්වත් දාන්න යන්න එපා. මගෙන් අහලා සල්ලි දානවා නම් සල්ලි දාන්න. ඊට පස්සේ තියෙනවා කොට්ටාව මූලික සුදුසුකම් කියලා ජොබ් වේකන්සි, සැලරි 60,000යි කියලා තියෙනවා. වයස අවුරුදු 18 25 අතර කියලා තියෙනවා. සේල්ස් ඇසිස්ටන්ට් විස්තරේ තියෙනවා, කතා කරලා බලන්න. චූටි නංගිලා මල්ලිලා මේවට ඉන්ටර්විව් යනවා නම් යාළුවනේ අනිවාර්යෙන් වැඩිහිටියෙක් එක්ක යන්න. අද කාලේ සමාජ විශ්වාස කරන්න බෑ, වැඩිහිටියෙක් එක්ක යන්න. කුඩා කෑම කඩයක උදෑසන දහවල් කෑම හදන්න ගැහැණු කෙනෙක් අවශ්‍යයි. දිනකට රුපියල් 2500ක් ගෙවන කියලා තියෙනවා. නවතැන් පහසුකම් හා කෑම බීම තුන් වේලම දෙනවා කියලා තියෙනවා. කොළඹ බොරලැස්ගමුවේ තියෙන කියලා තියෙනවා. කැමති කෙනෙක් ඉන්නවා නම් කතා කරන්න. ඊට පස්සේ තියෙන යාළුවනේ ජොබ් වේකන්සි ෆීමේල් ස්පා තෙරපිස්ට් කියලා තියෙනවා. කැමති කෙනෙක් ඉන්නවා නම් මට කතා කරලා බලන්න යන්න කාට හරි වැදගත් වෙයි කියලා දැම්මේ. කෝල් ඕර් WhatsApp කියලා CV එකක් දාන්න කියලා තියෙනවා. ඊට පස්සේ තියෙනවා ජොබ් ඔපිනියන් ඇකවුන්ට් එක්සිකියුටිව් කියලා තියෙනවා. වර්කින් අවර්ස් නවයත් පහත් අතර කියලා තියෙනවා. වර්ක් ඩේස් මන්ඩේ ෆ්‍රයිඩේ කියලා තියෙනවා. විස්තර ටික තියෙනවා. CV එකක් දාන්න කියලා මේල් එක තියෙනවා යාළුවනේ. CV එකක් දාලා බලන්න. ඊට පස්සේ තියෙනවා දිනකට රුපියල් 3200ක් සති හා මාසික වැටුප්. වයස අවුරුදු 17 45 අතර ආහාර නවතැන් සැපේ කියලා තියෙනවා. වැඩිදුර විමසීම් කියලා තියෙනවා, කතා කරලා බලන්න. ඊට පස්සේ තියෙනවා HR assistant vacancy available around Kandy. Telephone numbers දෙකක් තියෙනවා. කතා කරලා බලන්න. කතා කරපුවම යාළුවනේ වටින් කොණ්ඩේ විස්තර අහලා බලන්න. සල්ලි දාන්න ඕනේද කියලා අහන්න ජොබ් එක හම්බෙන්න කලින් සල්ලි දානවා නම් කවදාවත් ජොබ් බැංක් එකක් අනිවාර්යෙන් අතහැරලා දාන්න. ඊට පස්සේ තියෙනවා රියදුරු ඇබෑර්තු. කොළඹ 1 පිහිටා ඇති කමර්ෂල් ඩෙවලොප්මන්ට් සමාගම කියලා තියෙනවා. යාළුවනේ විස්තර තියෙනවා ටෙක්ස්ට් එක පොඩි ඔයාලට මේ වේකන්සි ඕන නම් මට මැසේජ් එකක් දාන්න, මම මේ වේකන්සි එක ඔයාලට එවන්නම්. ඊට පස්සේ තියෙනවා we are hiring accountant job role කියලා විස්තරේ තියෙනවා. ජොබ් ක්වොලිෆිකේෂන් ටිකක් තියෙනවා. You can apply කියලා තියෙනවා. ටෙලිෆෝන් නම්බර් එක තියෙනවා, කන්ටැක්ට් කරගන්න. සැරින් සැරේ කියන යාළුවනේ ජොබ් එක නම් අහු වෙන්න යන්න එපා. ඊට පස්සේ තියෙනවා කිචන් හෙල්පර් වේටර් ජොබ් එක කියලා තියෙනවා නුගේගොඩ. ටෙලිෆෝන් නම්බර් එක තියෙනවා. ඔයාලා කතා කරලා විස්තරේ සැලරි අනම් මනම් සේරම අහගෙන වැඩේට සෙට් වෙන්න. ඊට පස්සේ තියෙනවා a reputed hotel in Colombo is school looking for a room boy to join our housekeeping team කියලා තියෙනවා. වයස 25 35 අතර ගන්නේ. ඔෆිස් වේකන්සි වයස අවුරුදු 19ත් 25 අතර O level A level විභාගය සඳහා පෙනී සිටි ජොබ් එකක් බලාපොරොත්තු සිටින ඕනෑම පුද්ගලයෙක් සඳහා අප ආයතනයේ පුරප්පාඩු ඇත කියලා තියෙනවා. සැලරි එකක් දාලා තියෙනවා. පුහුණු කාලයෙන් පසු දිනවන 85,000 කියලා තියෙනවා. ඇත්තද බොරුද දන්නේ නැහැ, කතා කරලා බලන්න. සේවක ඇබෑර්තු වයස අවුරුදු 18 45 අතර කෑම නවාතැන් පහසුකම් නොමිලේ කියලා තියෙනවා. මාසෙකට රුපියල් 65,000 කරනවා ඩෝටු වැටුපක්. කණ්ඩායම් කපල් යහළුවන් එකම ස්ථානයේ සේවයට කරන්න පුළුවන් කියලා තියෙනවා. කපල් ජොබ් වේකන්සි වෙන කෙනෙකුට කතා කරලා බලන්න පුළුවන්. මෑන් පවර් දන්නේ නැහැ, කතා සල්ලි ඉල්ලනවා ඇරලා දාන්න. Assistant sales manager, financial advisor, financial manager 18 54 ගැහැණු පිරිමි දෙකම ගන්නවා කියලා තියෙනවා. Qualification minimum O level pass වෙන්න කියලා තියෙනවා. විස්තර තියෙනවා. කතා කරලා බලන්න. ඊට පස්සේ යනවා there is an office job vacancy for new branch in Dehiwala. Salary රුපියල් 50,000ට වැඩි කියලා තියෙනවා. CV එකක් දාන්න කියලා තියෙනවා WhatsApp. CV එකක් දාලා බලන්න. ඊට පස්සේ තියෙනවා පෞද්ගලික විශ්වවිද්‍යාලයන් සඳහා නාවක ආරක්ෂක නිලධාරීන් බඳවා ගන්නවා කියලා තියෙනවා. කතා කරලා බලන්න. ඔයාලා ජොබ් එක ඔයාලා සෙට් වෙන ජොබ් එක නැත්තම් ජොබ් එක හොයන්නේ කොහෙන්ද කියලා කමෙන්ට් එකක් දාන් යන්න යාළුවනේ. ටී-ෂර්ට් ප්‍රින්ටින් ආයතනයක් සඳහා ඇබෑර්තු වෙත ආහාර නවාතැන් සපයනු ලැබේ. රුපියල් 75,000කට මාසික වැටුපක් කියලා තියෙනවා, අමතන්න කියලා තියෙනවා. ඔයාලගේ ඇඩ්වර්ටයිස්මන්ට් එහෙම තියෙනවා නේ යාළුවනේ, ඒවත් මට කතා කරන්න ජොබ් එක තියෙනවා නම් මං චැනල් එකේ දාලා දෙන්නම්. ඊට පස්සේ තියෙනවා නැවත පළ කිරීමක්. KDH රියදුරු බෙන්ස් රථ රියදුරු පළපුරුදු අයට ඇබෑර්තු වෙත WhatsApp හරහා පමණක් විමසන්න කියලා තියෙනවා. ටෙලිෆෝන් නම්බර් එක තියෙනවා, කතා කරලා බලන්න. ඊට පස්සේ තියෙනවා looking for service crew කියලා තියෙනවා 3 position, basic 2000 attendance allowance travel allowance කියලා තියෙනවා. දවසේ පඩිය වෙන්න ඇති, කතා කරලා බලන්න. ඊට පස්සේ තියෙනවා need delivery people, වයස අවුරුදු 20ත් 35ත් අතර, 12 පැය 12 shift එක කියලා තියෙනවා. monthly salary එක 45,000 accommodation all meals කියලා තියෙනවා. ටෙලිෆෝන් නම්බර් එක තියෙනවා බත්තරමුල්ල, කතා කරලා බලන්න. රැකියා ඇබෑර්තු වෙත කොළඹ වට රැකියා ඇසුරුම් අංශ සඳහා වේ කියලා තියෙනවා. නවාතැන් හා ආහාර පැමිණි දින සිටම ලබා දෙයි කියලා තියෙනවා. කපල් වලට වැඩ කරන්න පුළුවන් කියලා තියෙනවා. විස්තර තියෙනවා, ඔයාලා කතා කරලා බලන්න. ඊට පස්සේ තියෙනවා තලවතුගොඩ කොට්ටාව ප්‍රදේශවල ආරක්ෂක නිලධාරීන් බඳවා ගන්නවා කියලා තියෙනවා. LSO SSO OIC බඳවා ගන්න ලැබේ කියලා තියෙනවා. අමතන්න කියලා තියෙනවා. ටෙලිෆෝන් නම්බර් එක කතා කරලා බලන්න. ඉස්සරහට යාළුවනේ ඔයාලට අරන් එන්න තියෙන සොයන් රැකියා ගැන වීඩියෝස් අරන් එන්න තියෙනවා. චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. ජුකි මැෂින් ඔපරේටර් ඇබෑර්තු තියෙනවා කියලා තියෙන නුගේගොඩ. නුගේගොඩ දෙකන්න පිහිටි මංගල ඇඟලුම් කර්මාන්ත එක්ක ආයතනයකට කියලා තියෙනවා. පුහුණු පුහුණු සේවිකාවන් ගන්නවා කියලා තියෙනවා. කතා කරලා බලන්න. ඊට පස්සේ තියෙනවා මැහුම් වැඩ ඇබෑර්තු නුගේගොඩ. පුහුණු පුහුණු සේවිකාවන් බඳවා ගන්නවා කියලා තියෙනවා. ඇඳුම් කැපීම, සාරි වැඩ දැමීම. මේ වේකන්සි වලට කතා කරලා බලන්න යාළුවනේ. ඔයාලට හරියන වේකන්සි එකක් සෙට් වුණ නැත්නම් ඉස්සරහට අනිත් වීඩියෝස් අරන් එනවා. ඒවා බලන්න අනිවාර්යෙන් ජොබ් එක සෙට් වෙයි. පරණ දාපු වීඩියෝස් තියෙනවා. හැබැයි ඒවා නම් ඇප්ලයි කරලා ඇති. දිගටම අපිත් එක්ක එකතු වෙලා ඉන්න යාළුවනේ. චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා බෙල් අයිකන් එක ගහලා තියාගන්න. මම පුළුවන් හැම වෙලාවකම වීඩියෝ එකක් අරන් එනවා. බෙල් අයිකන් එක ගහලා තියාගන්න. වීඩියෝ එකක් දාපුවම ඔයාලා ගාවට ගෙන්න ගන්න. ගිහින් එන්න යාළුවනේ බුදු සරණයි.